අද වීඩියෝ එකෙන් මම ඔයාට කියලා දෙන්නේ මොබිටෙල් වෙතින් රුපියල් 1598 ලබා දීලා තියෙන අන්ලිමිටඩ් කොම්බෝ පැකේජ් එක ඇක්ටිවේට් කරන්නේ කොහොමද කියලා. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරොත් ඔයාට මාසයක් ඕනම ජාලයකට අන්ලිමිටඩ් කෝල් ගන්න පුළුවන්. ඒ වගේම ඕනම ජාලයකට මැසේජ් කරන්න SMS 1000ක් ලැබෙනවා. ඒ වගේම ඔයාට YouTube, Facebook, WhatsApp, TikTok, Instagram, ඒ වගේම Netflix, Spotify, FaceTime, Messenger මේ ඇප් නමෙම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට අමතරව GB 40ක් anytime data ලැබෙනවා. අපි දැන් බලමු මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නේ කොහොමද කියලා. ඔයා දැන් මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ කීපෑඩ් එකට යන්න. ඔයා දැන් මෙතන hash 170 hash කියන අංකය ටයිප් කරන්න. ඊට පස්සේ ඔයා පල්ලෙහා තියෙන මොබයිල් අයිකන් එක ටච් කරන්න. දැන් ඔයාට තුන්වෙනිට බලා ගන්න පුළුවන් අන්ලිමිටඩ් කොම්බෝ කියලා තියෙනවා. දැන් ඔයා මෙතන අංක 3 ටයිප් කරලා දකුණු පැත්තේ තියෙන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට දෙවෙනියට රුපියල් 1598 අන්ලිමිටඩ් කොම්බෝ පැකේජ් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතන අංක 2 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට මේ විදිහට රුපියල් 1598 පැකේජ් එක බලා ගන්න පුළුවන්. ඔයාට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරොත් දැන් බලා ගන්න පුළුවන් ඔයාට නන් ස්ටොප් එහෙම නැත්නම් unlimited Facebook, YouTube, TikTok, Instagram, Messenger, WhatsApp, Netflix, Spotify, FaceTime මේ ඇප් නමෙම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට අමතරව GB 40ක් anytime data ලැබෙනවා. ඒ වගේම ඔයාට අන්ලිමිටඩ් ඕනම ජාලයකට කෝල් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඕනම ජාලයකට SMS කරන්න SMS 1000කුත් ලැබෙනවා. ඉතින් මේ පැකේජ් එක දවස් 30ක් වළංගු වෙනවා. ඉතින් ඔයා මේ පැකේජ් එක කලින් පාවිච්චි කරලා තියෙන කෙනෙක් නම් මේ පැකේජ් එක ඇක්ටිවේට් කරන අනිත් අයටත් දැනගන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරනවා නම් දැන් මෙතන අංක එක ටයිප් කරලා දකුණු පැත්තේ තියෙන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. ඉතින් මොබිටෙල් සමාගමේ මේ පැකේජ් එකේ මිල ගණන වගේම මේ පැකේජ් එක ඇක්ටිවේට් කරන පියවර වෙනස් කරේ නැත්නම් ඔයාට ඉදිරියටත් මේ විදිහටම මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වෙලාවේ මගේ මොබිටෙල් ගෙනුමේ අවශ්‍ය මුදල් ප්‍රමාණය නැති නිසා. ඉතින් ඔයාට මේ පැකේජ් එකට අවශ්‍ය මුදල් ප්‍රමාණය රීලෝඩ් කරලා හරි කාඩ් දාලා හරි ඔයාට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක ඇක්ටිවේට් කරද්දී ඔයාට රජයේ බදු ඇතුළත්ව තමයි මේ පැකේජ් එක ඇක්ටිවේට් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මේ පැකේජ් එක ඇක්ටිවේට් කරන ආකාරය පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගත්තා නම් මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයා බෙල් අයිකන් එකත් ඕල් දුන්නොත් මම වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක වගේ ෆෝන් එකට ඒ වෙලාවෙම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් ඔයා ඉදිරියේදී බලාපොරොත්තු වෙන්නේ මොන වගේ වීඩියෝද කියලාත් කමෙන්ට් කරන්න. අද වීඩියෝ එකේ දැක්ක හොඳ නරක අඩුපාඩු ඕනම අදහසක් කමෙන්ට් කරන්න. මම මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් මගේ channel එකේ කරලා තියෙනවා. ඔයාට channel එකට ගියොත් ඒ වීඩියෝත් නරඹන්න පුළුවන්. ඒ වගේම මේ ගැන දන්නේ නැති ඔයාගේ යහළුවන් අතරත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකකුත් දාගෙන යන්න. අපි මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. එතකන් ඔයා පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.